කකුල් දෙක පේනද කියලා. නේද? මේක පේනද බලන්න. මේ අකුරු දෙක පේනද? මොකද බලන්න. සඳුන් වල ජනකරයක් උනේ මොන ජනකේ කොහෙ ඉන්නේ? ඔන්න පොඩි අකුරු දිනවල විසිට දෙන්න අය වඩත් අකුරු දී. මේක බලන්න. ගෙදර මොහුගෙන් යන්නේ? පුතා ඇවිල්ලා. ඔකත් පේනවද බලන්න. ඔය ගලවලත් බලන්න. නෑ නෑ දැන් ආපහු දාලා බලන්න. පේනවා. පේනවනේ. ආ මේකත් තියාගන්න. පින්නනේ. ඉස්සර නේ නා. අපි යන්න ඉන්න ගන්න ඉතන යාට.